ආයි ඩේරිබේට් YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා දැනටමත් මෙන්න මේ විදිහේ ලස්සන කාටුන් ඉමේජ් YouTube එකේ, TikTok එකේ, Facebook ට්‍රේඩින් විදියට පෝස්ට් වෙනවා දැකලා ඇති. අපි දැන් බලමු මේ ලස්සන කාටුන් ඉමේජ් එකක් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා ChatGPT වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ ඔයාගේ Gmail එක හරහා ChatGPT එකට ලොග් වෙන්න. මේ කරන විදිය මේ වීඩියෝ එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ෆොටෝ එකක් මේ වීඩියෝ එකේ විදිහට ChatGPT එකට ඇඩ් කරගන්න. ෆොටෝ එක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට පේන මේ ටෙක්ස්ට් බොක්ස් එකේ පේන විදිහට make this image as Ghibli-style කියලා prompt එක දීලා enter කරන්න. ඊට පස්සේ මේ විදිහේ ලස්සන කාටුන් ඉමේජ් එකක් ඔයාලට ටික වේලාවකින් බලා ගන්න පුළුවන්. මේ වගේ තවත් ප්‍රොම්ප්ට් අපි මේ වීඩියෝ එකේ try කරලා තියෙනවා. ඔයගොල්ලොන්ටත් වීඩියෝ එක බලලා ඒ ප්‍රොම්ප්ට් try කරලා අපිට ඔයගොල්ලොන්ගේ අදහස කමෙන්ට් එකක් දාන්න. අපි මේ වගේ තවත් ලස්සන ඉමේජ් හදාගන්න පුළුවන් ප්‍රොම්ප්ට්ස් ගොඩාක් අපේ description එකේ අපි ඔයගොල්ලොන්ට දානවා. ඔයගොල්ලොන්ට ඒවත් try කරලා බලන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් ඔයගොල්ලොන්ට හොඳ වීඩියෝස් බලන්න try මේ වගේ දේවල් ඉගෙන ගන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න.